සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ හැමෝම මගේ Masterminds YouTube channel එකට. ඔයාලට මතක ඇති Fiverr Illustrator skill test එක ගොඩ දාගන්න එක ගැන වීඩියෝස් දෙකක් මම ඔයාලත් එක්ක බෙදාගත්තා. ඔයාලා ඒක දැනටවත් බලලා ඇති කියලා හිතනවා. Photoshop skill test එක ගොඩ දාගන්න එකට වෙනම වීඩියෝ එකක් අවශ්‍ය නැහැ කියලා හිතනවා. මොකද මම Illustrator skill test එකේදී ඒ දේවල් පැහැදිලි කරා. මේකත් ඒ වගේම තමයි ගොඩ දාගන්න තියෙන්නේ ඔයාලට. එහෙනම් මේ වීඩියෝ එකත් එක්ක ටෙස්ට් ආන්සර් ලින්ක්ස් දෙකත් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලට තවත් වැදගත් වීඩියෝස් ගොඩක් එක්ක ඉක්මනට හමු වෙමු. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට.